මං මෙතෙන්ට ආවේ බයිපාස් සර්ජරි එකකින් පස්සේ. මට එතකොට මෙතෙන්ට ඇවිද ගන්නත් බැහැ. බොහොම අමාරුවෙන් ඩිස්චාර්ජ් කරපු දවසේමයි තමයි මං මෙතෙන්ට ආවේ. නමුත් මට ඇඳෙන්වත් ඇහැරන්න බැරි තරමට මං අමාරුවෙන් තමයි හිටියේ. නමුත් මේ කාර්ය මණ්ඩලය එකතු වෙලා මං බොහොම අමාරුවෙන් මට සුහදශීලී වෙලා කොහොම හරි මාව අත් දෙක එකතු කරන් ගිහලා ගාඩන් එකේ ඇවිදවලා කොහොම හරි මාව අද දෙපයින් නැගී සිටලා තනියෙන් යන්න පුළුවන් තත්ත්වයකට පත් කරා. සියලුම දෙනාට බොහොම පිං. මං වෙනුවෙන් හැම කෙනෙක්ම හැම වගකීමක්ම නොකේලා ඉටු කරා. ඇත්තටම සහෝදර කණ්ඩායමක් වගේ තමයි මට හැඟුණේ. මගේ සහෝදරයෝ ටිකක් මගේ වටේ ඉඳගෙන මට උදව් උපකාර කරා කියලා වගේ හැඟීමක් ඇති වුණේ. මං කැමතියි ඔබත් මේ ආයතනයට ඇවිල්ලා විසිට් කරලා තමන්ට බයිපාස් වගේ උදව් ශල්‍යකර්මයක් කරපු කෙනෙක්ට මෙතනින් ලැබෙන සැලකිල්ල කොහොමද කියලා මට වචන වලින් කියන්න බැහැ. ඉතින් ඔබත් ඇවිල්ලා බලලා තමන්ගේ මේ ආයතනයෙන් හොඳ සේවාවක් වෙනවා. ඇවිත් බලලා ඒ දේ කරගන්න කියලා මං ඒ දවස්වල බොහොම පිං මට කරපු උදව් උපකාර ගැනට..